NS ප්‍රතිලාභ tempatu සහ ස්ථාවර tempatu සහ ප්‍රතිලාභ අහිමිවන්ගේ සංගමය කියන්නේ මොකක්ද කියන එක මීට වසර දෙකකට පෙර ආතුව ශ්‍රී ලංකා මහ බැංකුවේ ලියාපදිංචි මූල්‍ය ආයතනයක් වෙච්චි නේෂන් ලංකා ආයතනයේ මුදල් තැන්පත් කරලා මේ වන විටත් ඒ තැන්පතු වලට තැන්පතු මුදල හෝ ඊට අදාළ පොලි ප්‍රතිශත හෝ ලබා ගැනීමට නොහැකි වෙච්චි කණ්ඩායම තමයි අද දවසේදී මේ මාධ්‍ය හමුවට සහභාගී වෙලා ඉන්නේ. මේ විදිහට NS ස්ථාවර තැන්පතු සහ ප්‍රතිලාභ හිමිවන්ගේ සංගමයේ වශයෙන් සංගමයක් පවත්වාගෙන යන්නේ. මේ ආකාරයට මේ සංගමයේ ඉන්න කණ්ඩායම 500ක ප්‍රමාණ ඉක්මවලා ගිහිල්ලා තියෙනවා. ඒ වගේම තමයි අහිමි වෙච්චි තැන්පතු මුදල කෝටි 900කට වඩා අධික වෙලා තියෙනවා. ඉතින් මේ කණ්ඩායම වෙනුවෙන් සාධාරණ යන ගමනේදී තමයි මේ මාධ්‍ය හමු විශේෂයෙන් අපි පවත්වන්නේ. ඒ වගේම තමයි අදට හරියටම සතියක පමණ කාල සීමාවක් වෙනවා ශ්‍රී ලංකා මහ බැංකුවට ඇවිල්ලා මේ තැන්පතුකරුවන්ගේ තැන්පතු මුදල් රඳවා තබා ගැනීම සහ සූක්ෂම ආකාරයට ශ්‍රී ලංකා මහ බැංකුව එකතු වෙලා මේ තැන්පතුකරුවන්ගේ මුදල් වලට කරන්න යන කාරණාව සම්බන්ධයෙන් ශ්‍රී ලංකා මහ බැංකුව වටලලා. ඉතින් එදා දවසේදී ශ්‍රී ලංකා මහ බැංකුවට මේක තදින්ම දැනුණා. සවස් වන විට ඒගොල්ලෝ AI වලින් වීඩියෝවක් හදලා ශ්‍රී ලංකා මහ බැංකුවේ සමාජ මාධ්‍යයේ පිටුවේ පළ කරනවා. අනේ මේ අපි නිවේදන නිකුත් කරලා තියෙන්නේ ඔයගොල්ලෝ තැන්පතු කළා ඔයගොල්ලෝ මාරුවේ වැටුණාට අපිට කරන්න දෙයක්වත් නැහැ. ආපහු ඉස්සරහට මාරුවේ වැටෙන්නත් එපා කියලා. හැබැයි ඇත්ත කාරණාව මේක නෙමෙයි. ශ්‍රී ලංකා මහ බැංකුව ලංකාවේ මේ මූල්‍ය ආයතන අධීක්ෂණය කිරීම දිගින් දිගටම කරනවා. ඒ වගේම තමයි බැංකු නොවන මූල්‍ය ආයතන හෝ වෙනත් ආකාරයේ අනවසර තැන්පතු එකතු කිරීමක් සිදු වෙනවා නම් ශ්‍රී ලංකා මහ බැංකුව මේ සම්බන්ධයෙන් වගකීම ගන්න ඕනි. මොකද ශ්‍රී ලංකා මහ බැංකුවට තියෙන්නේ 6/4 මීඩියා රූම් එකක් නෙමෙයි. දැන් මේ කරගෙන යන වැඩ ටික තියෙනවා නම් 6/4 මීඩියා රූම් එකක් ශ්‍රී ලංකා මහ බැංකුව දාගත්තා. මාධ්‍ය නිවේදන නිකුත් කර ඔහේ රටේ මූල්‍ය පද්ධතිය ඕනි විදිහකට වෙද්දෙන් කියලා නිකන් හිටියා. අන්න එහෙම වගේ එකක් තියෙයි නම් අපි මහ බැංකුවට මේ විදිහ වගකීමක් බාර දෙන්නේ නැහැ. හැබැයි පැහැදිලිවම ශ්‍රී ලංකා මහ බැංකුවේ තියෙනවා මූල්‍ය බුද්ධිය ඒකකය කියලා එකක්. බැංකු නොවන මූල්‍ය ආයතන අධීක්ෂණ ඒකකය කියලා එකක් තියෙනවා. මේ ඒකකවල වැඩ කරන මිනිස්සු ඉන්නවා. ඒ මිනිස්සු පඩි ගන්නවා. එතකොට වැඩ කරන මිනිස්සුත් ඉන්නවා නම් ඒ මිනිස්සු පඩිත් ගන්නවා නම් මේ වගේ අනවසර තැන්පතු එකතු කිරීමක් හෝ වංචනික ක්‍රියාවලියක් සිදු වෙනවා නම් ඒ සම්බන්ධයෙන් සොයා බැලීම මහ බැංකුව සතු යුතුයකමක් වගේම වගකීමක්ද වෙනවා. ඒක මේ අපි මාධ්‍ය හමුවේදී කියනවා නෙමෙයි මහ බැංකුව පනත මගින් ඒ වගකීම ශ්‍රී ලංකා මහ බැංකුවට ලබා දීලා තියෙනවා. දැන් මේ ස්වාධීන වෙච්ච ආයතනයේ අස්වාධීන විදියට වැඩ කටයුතු කරනවා. ඒ විතරක් නෙමෙයි මේ මහ බැංකුවේ නිලධාරිනුත් තමන්ට රිසි විදියට EPF වැඩිම ප්‍රතිශත වලින් ලබා ගන්නවා. ඒ වගේම ණය මුදල් අඩුම ප්‍රතිශත වලින් ලබා ගන්නවා. තියෙන ඉහළම සැප භුක්ති විඳිනවා. වැඩිම පඩිය ගන්නවා. මේකේ ඉන්න සිකියුරිටි කෙනෙක්ටත් එළිය පෞද්ගලික සමාගමක කළමනාකාරයෙක්වරයෙක්ට වඩා වැඩිපුර මුදලක් පඩිය වශයෙන් ලබා ගන්නවා. හරි දැන් අපි කාරණාවට බහිමු. මොකද්ද මේ වංචාව? මේ වංචාව තමයි නේෂන් ලංකා ආයතනයේ මුදල් තැන්පතු කළා තැන්පත්කරුවන්ගේ කෝටි 900ක පමණ මුදලකට විද්ද කතාව. මොකද්ද මේ විද්දයි කියලා කියන්නේ? මේ තැන්පතු දාලා මේ වන විට අදාළ තැන්පතුව ගන්නත් බෑ. ඒකට අදාළ පොලි ප්‍රතිශත ගන්නත් බෑ. ශ්‍රී ලංකා මහ බැංකුව වගකීම බාර ගන්නෙත් නෑ. කොටින්ම කියනවා නම් නේෂන් ලංකා ආයතනයේ වගකීම බාර ගන්නෙත් නැති තත්වයකට දැන් මේ තත්ත්වයටපත් වෙලා තියෙනවා. ඉතින් මේ තත්ත්වයට ඇදලා දැම්මේ කවුද? ශ්‍රී ලංකා මහ බැංකුවේ එක් පාර්ශවකාරයෙක්. ඒ වගේම නේෂන් ලංකා ආයතනයේ අධ්‍යක්ෂක මණ්ඩලය ඇතුළු කණ්ඩායම තව කණ්ඩායමක් මේ අගතියටපත් වෙච්ච කණ්ඩායම වෙනුවෙන් විමර්ශනය කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අනිත් කණ්ඩායම. දැන් මේ වින්දිතයන්ට උදව් කරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවත් වින්දිතයන් වෙනුවෙන් සතපහක දෙයක් කළා නැහැ. චූදිතයන් වෙනුවෙන් වංචාකාරීන් වෙනුවෙන් නිරන්තරයෙන්ම පෙනී ඉඳලා මෙහි ප්‍රධාන වංචාකාරයා වෙච්ච වික්ටර් රමණන් ගන්න ෆොටෝ එකේ වික්ටර් රමණන්ගේ මෙන්න ඉන්නවා පිටිපස්සේ වික්ටර් රමණන්ව මේ වන විට නිදහස් කරලා තියෙනවා. එතකොට අලුත් කඩේ අංක 1 නඩුවක් විභාග වෙනවා CMC 1 53896 ඇලිරක් 25 කියලා. දැන් නේෂන් ලංකා ආයතනයේ ඇතුලේ ඉඳගෙන
තැන්පතු වලට වැඩි මුදලක් දෙනවා කියලා තැන්පතු ටික අරගෙන මේගොල්ලෝ මේ තැන්පතු වලට නිකුත් කරන රිසිට් පත සිංහ කැපිටල් ඉන්වෙස්ට්මන්ට් කියලා ආයතනයකින් තමයි නිකුත් කරලා තියෙන්නේ. එතකොට බැලූ බැල්මට මේ මූලික අවස්ථාවේ මේගොල්ලෝ කියලා තියෙන්නේ නේෂන් ලංකා කියන ආයතනයේ තියෙන මදර් කම්පැනි කියලා. ඔය අම්මගේ කම්පැනි කියලා තමයි අන්තිමට මේ කෙලීම කරලා තියෙන්නේ. සල්ලි ටිකට විදලා තියෙන්නේ. මදර් කම්පැනි කියලා මුදල් ටික අරගෙන මේ මුදල් වලට රිසිට් පත් නිකුත් කරලා තියෙනවා වෙනත් ආයතනයක. සිංහ කැපිටල් ඉන්වෙස්ට්මන්ට් කියන ආයතනයේ. එතකොට මේක කළා තියෙන්නේ මේ ආයතනය ඇතුලේ හිටපු ව්‍යාපාර ප්‍රවර්ධන කළමනාකාරවරයා. සාමාන්‍යයෙන් අපේ ගෙදර ඇතුලේ වෙන මිනිහෙක්ට ඇවිල්ලා බත් උයන්න බෑනේ. අපේ කුස්සියේ ඇවිල්ලා කවුරු හරි බත් උයනවා නම් කවුරු හරි මේ මොනවා හරි පරිප්පු හොදනවා නම් එහෙම අපිට අග්ගාලා දැනෙනවා. ඒතකොට නේෂන් ලංකා ආයතනයේ සභාපතිවරයා විදියට හිටපු වික්ටර් රමණන් නොදැන කොහොමද මේ විදියට තමන්ගේ ආයතනයේ ඇතුලේ මුදල් එකතු කළා වෙනත් ආයතනයකට සම්බන්ධ ප්‍රෝ නෝට් ලබා දීලා තියෙන්නේ. සම්පූර්ණම විශාල ප්‍රමාණයේ වංචාවක් මෑත ඉතිහාසයේ ශ්‍රී ලංකාවේ සිදුවෙච්ච දරුණුතම මූල්‍ය වංචාව තමයි මේ වික්ටර් රමණන් කියන පුද්ගලයා කළා තියෙන්නේ. එතකොට මම අහනවා මේක චෝදනා ගොනු කරද්දී ඒ වින්දිතයන්ගේ පැමිණිලි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යොමු කරද්දී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඉතාමත්ම සූක්ෂම ආකාරයට මේ අගතියටපත් වෙච්චි මේ ක්‍රියාදාමයේ අගතියටපත් කරපු පාර්ශවයන් ඒක හොරා කාපු පාර්ශවයන් විදියට වික්ටර් රමණන් නම් කරන්නේ. එතකොට මම අහන්න කැමති වික්ටර් රමණන්ගෙන් කීයක් ගත්තද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ වික්ටර් රමණන්ගේ නම නොදා ඉන්න. මම අභියෝගයක් කරනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. අපි එදත් අභියෝග කළා තියෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට. අපි අදත් අභියෝග කරනවා වික්ටර් රමණන්ගෙන් රුපියල් කීයක් ගත්තද? රුපියල් වලින්ද ගත්තේ ඩොලර් වලින්ද ගත්තේ කියන එක අපි මේ මොහොතේ අහනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මොන හේතුවක් නිසාද කෝටි 900ක වංචාවක් මේ ආයතනය ඇතුලේ සිද්ධ කළා ආයතනයේ සභාපතිවරයාගේ නම ගෑවෙන්නේ නැති වෙන්න අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ විමර්ශනය කරපු ආකාරය අනේ අපිටත් කියලා දෙන්න අපිත් හරි ආසයි ඒ විදිහේ විමර්ශනයක් බලා ගන්න ඒ විදිහේ විමර්ශනයකට සහභාගී වෙන්න. මොකද මෑත ඉතිහාසයේ සිදු කරපු අමුතුම ආකාරයේ විමර්ශනය වේවි ආයතනයක ඇතුලේ ගනුදෙනුවක් සිද්ධ වෙලා ආයතනයේ සභාපතිවරයාගේ නම ගෑවෙන්නේ නැතුව කරපු විමර්ශනය මොකද්ද කියනවා නම් ඉදිරියේදී 8 වසරේ පොතරත් පෙළ පොතරත් එයි මේ වගේ ප්‍රශ්නයක්. ලංකාවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කෝටි 900ක වංචාවක් සිදු වෙච්ච අවස්ථාවක ආයතනයේ සභාපතිවරයාගේ නම හාන් කවසියක්වත් මෙන්ෂන් කරන්නේ නැතුව කරපු විමර්ශනය මොකද්ද කියලා ප්‍රශ්නයක් අහන්න පුළුවන්. අපිට දෙන්න තියෙන උත්තරය තමයි අර පුතේ නේෂන් ලංකා ආයතනයේ වෙච්ච වංචාවනේ. CID එකේ මාමිලා නියමෙටම මේ රමණන්ව ගලවලා තියෙන්නේ. අන්න ඒක තමයි විමර්ශනය කියලා සමහර විට ඉදිරියේදී කියන්න වෙයිද දන්නේ ඉතිහාස පොතේ එක් වේවි. ඉතින් මේ විදිහේ ජඩකම්, වංචාකම්, දූෂණකම් මේ ක්‍රියාවලිය ඇතුලේ කළා තියෙනවා. ඒක ඇතුලේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වගේ කිය යුතුයි. ශ්‍රී ලංකා මහා බැංකුව වගේ කිය යුතුයි. නේෂන් ලංකා ආයතනයේ සමස්ත අධ්‍යක්ෂක මණ්ඩලය වගේ කිය යුතුයි. මේ වගකීම බාර අරගෙන නිවැරදි ආකාරයට මේ විමර්ශනය මේ වෙනකන් සිද්ධ වෙලා නැහැ. නැවත නැවත අපි කියන්නේ කෝටි 900ක පමණ වංචාවක් වෙලා තියෙයි නම් ඒ වගේම මේ අවස්ථාවේ වික්ටර් රමණන් කියන පුද්ගලයා නවලෝක සමාගමේ උපසභාපතිවරයා වශයෙන් කටයුතු කළා. එතකොට ඒක නවලෝක ගෲප් එකේ නවලෝක කොලෙජ් එකේ උපසභාපතිවරයා වශයෙන් කටයුතු කළා. මේ වගේ දෙවන්ත වෙළඳ නාමයන් තියෙන ආයතන වලට මේ වගේ හොරු අද්ද ගැනීම සම්බන්ධයෙන් ඇත්තටම අපි ලැජ්ජ වෙනවා. නවලෝක ආයතනයේ අධිපතිතුමාටත් ඒක තමයි කියන්නේ. එතකොට මෙන්න මේ වංචනික වැඩ කටයුතු සම්බන්ධයෙන් විශේෂයෙන් ක්‍රියාමාර්ග ගන්න මේ සිද්ධිය සිද්ධ වෙන අවස්ථාව වන විටත් ශ්‍රී ලංකා මහ බැංකුව යම්කිසි නිවේදනයක් රහසිගතව නිකුත් කරලා තිබ්බා. 2022 8:30 මහ බැංකුවේ නියෝගය තමයි NLFP ඒ කියන්නේ සුදුසු අවශ්‍යතා සපුරන තෙක් මහ ජනතාවගේ තැන්පතු බාර ගැනීම වළකින්න කියලා.
මේ අවස්ථාවේ නියෝගයේ පරිදි මහ බැංකුවේ නියෝගයේ නොසලකා හරිමින් මුදල් තැන්පතු බාරගත්තා නම් ඒ බාරගත්තේ නේෂන් ලංකා ආයතනයේ සභාපතිවරයාගේ අනුදැනුම ඇතුව මේ කාරණාව මැති ඔහු මේ සිද්ධියේ වරදකාරයා කරන්න. ඉතින් මේ විදිහේ වරදකාරින්ව බේරන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ලංකාවේ තියෙනවා නම් කොහොමද ඉස්සරහට නීතිය ඉෂ්ට වෙන්නේ, සාධාරණ ඉෂ්ට වෙන්නේ, යුක්තිය ඉෂ්ට වෙන්නේ? NS මූල්‍ය තැන්පතු ස්ථාවර තැන්පතු සහ ප්‍රතිලාභ අහිමිවන්ගේ සංගමය වෙනුවෙන් අපි අද දවසේදී ඉල්ලා සිටින කාරණාව තමයි කරුණාකරලා මේ අලුත්ගඩේ අංක 1 යන නේෂන් ලංකා නඩුවේ ප්‍රධාන විත්තිකාරයා විදිහට පැහැදිලිවම වික්ටර් රමණන් නම් කළ යුතුයි. මේ දරුණු මූල්‍ය ඝාතනයට, මේ දරුණු වංචාවට වික්ටර් රමණන් වග කිය යුතුයි. මේ නම දාන්න බැයි නම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව කෝටි කීයක් මේ නම නොදෑම වෙනුවෙන් ලබා ගත්තාද කියන එක හෙට දවසේදී හෙළි කළ යුතුයි කියන අභියෝගයත් මම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දෙනවා. කරුණාකරලා අපි ඉල්ලා සිටින්නේ අගතියටපත් වෙච්ච මේ 500කට අධික කණ්ඩායමක් මේ වෙලාවේ ඉන්නවා අපිත් එක්ක. මීළඟ වැටලීම ඉතා ඉක්මනින් කරනවා ශ්‍රී ලංකා මහ බැංකුවට. ඔබ කළා තියෙන වැරදි එකින් එක දැන් මේ රටේ ජනතාවට අවබෝධ වෙලා තියෙන්නේ. රටේ ජනතාවට අනාවරණය වෙලා තියෙන්නේ. මේ අනාවරණය වීම හරහා ඉදිරියේදී මහ බැංකු නිලධාරීන්ට මේ මොහොතේ අපි රතු එළියක් නිකුත් කරනවා. මේ යුක්තිසහගත ක්‍රියාදාමය ඉෂ්ට කළේ නැත්නම් තවදුරටත් මේ රටේ ජනතාව රවට්ටමින්, මූල්‍ය තැන්පතු කරුවන් රවට්ටමින් ඒ මූල්‍ය තැන්පතු බලහත්කාරයෙන් රඳවා තබා ගන්නවා නම් අගතියටපත් වෙච්ච පාර්ශවයන්ට නිසියාකාරයට මහ බැංකු පනත ප්‍රකාරව සාධාරණීකරණය කරන්නේ නැත්නම්, විමර්ශනයේ නිවැරදිව සිද්ධ වෙන්නේ නැත්නම් අපි එනවා ඔබ හොයාගෙන ඒ හොයාගෙනම අර 4 වෙනි දාවට වඩා සංවිධානාත්මකව වඩා පුළුල්ව මීටත් වඩා අමාරුවෙන් අපි උත්සාහ දරාගෙන අමාරුවෙන් කටයුතු කළා ඉතා ශක්තිමත්ව ඉදිරියට එනවා කියන එක අපි කියන්න කැමතියි. මීළඟ වතාවේ මහ බැංකුව ඉස්සරහට එදාට ඔය 6-4 මීඩියා රූම් එකක් ඇතුලේ දාපු සංදර්ශනේ අපි පොල් ගහලා කන්නලව් කළා මේක ඉල්ලා සිටිනවා. කෘතිමව හදපු වීඩියෝ පටියක් පැය 3කට පස්සේ මහ බැංකුව මගින් ප්‍රචාරය කරනවා පොල් ගෙඩියේ මොකද්ද සම්බෝලයකට ගත්තා නම් හොඳයි කියලා. සම්බෝලේ අම්බරලා තමයි අපි ඊළඟ දවසේ මහ බැංකුව ඉස්සරහට එන්න කියන එකත් මේ මොහොතේ අපි පැහැදිලිවම කියා සිටිනවා. යුක්තිය සාධාරණය වෙනුවෙන් අපි නිරන්තරයෙන්ම දිගින් දිගටම සටන් කරනවා සහ පෙනී සිටිනවා කියන එකත් මේ මාධ්‍ය හැමුවේ අපි කියා සිටිනවා.